Welcome viewers. Today I hope to display a chat like this. අද මම බලාපොරොත්තු වෙන්නේ මේ වගේ chat එකක් අද දාන්න. දෙබසක් dialog chat එකක්. දෙන්නෙක් අතර සිද්ධ වෙන chat එකක් අපි ගොඩාක් sannivedana කරගද්දි කතා කරද්දි ඕන වෙයි කියලා හිතන. බලන්න මේක කොච්චර ප්‍රයෝජනවත් වෙයිද කියලා. right. පුද්ගල දෙන්නම නම් කරලා දෙනවා L සහ B කියලා. L කියන මෙන්න මෙහෙම. Shall we eat something? අපි මොනවා හරි කමුද කියලා අහනවා. Shall we eat something? අපි මොනවා හරි කමුද? කියන්නේ මේ වෙලාවේ බඩගිනි වෙලා වගේ තියෙන වෙලාව කඩයක් ළඟින් වගේ. Shall we eat something? අපි මොනවා හරි කමුද කියලා අහනවා. B reply කරනවා let's go. අපි යන් let's go අපි යන්. I am also hungry. මටත් බඩගිනි. I am also hungry. මටත් බඩගිනි. මටත් කියන්නේ I am also එකේ තියෙනවා හල්ට යනවා. එතකොට I am also hungry. මටත් බඩගිනි. Let's go. I am also hungry. එහෙමයි කියන්නේ. Let's go. I am also hungry. අපි යමු. I am also hungry. මටත් බඩගිනි. I am also hungry. මටත් බඩගිනි. L කියනවා what shall we eat? මොනවාද අපි කන්නේ? එතකොට what shall we eat? මොනවාද අපි කන්නේ? what shall we eat? මොනවාද අපි කන්නේ? what shall we eat now? එහෙනම් මොනවාද අපි දැන් කන්නේ? what shall we eat? මොනවාද අපි කන්නේ? B reply එකක් දෙනවා the choice is up to you. තේරීම තියෙන ඔයාගේ අතේ කියලා කියනවා. ඔයා තමයි මොනවද කන්නේ කියලා decide කරන්න ඕනේ. තීරණය කරන්න ඕනේ ඔයා. එතකොට ඒකට අපි කියනවා the choice කැමැත්ත. තේරීම. The choice is up to you. ඔයාට බාරයි. up to you කියලා කියන්නේ. ඔයාට බාරයි කියනවා. ඔයාට තමයි ඔයා කියන්න බලන්න ඒ වගේ. The choice is up to you. අපි අපේ වෙන ඔයා කියන්න මොනවා හරි. ඔයා හොඳ දෙයක් කියන්න. The choice is up to you. තේරීම ඔයාගේ. ඔයාගේ කැමැත්ත තමයි. Choice is up to you කියලා කියන්නේ ඒක. The choice is up to you. L එතකොට කියනවා then කියන්නේ එහෙනම් we will eat bread. BREAD. Then we will eat bread. එහෙනම් අපි පාන් කමු. bread පාන්. ඔයාලට දාගන්න පුළුවන්. Then we will eat rice and curry. බත් කමු මොනවා හරි. We will eat string hoppers. ඉන්දියාප්ප කමු. Then we will eat string hoppers. Then we will eat rice and curry. Then we will eat bread. Then we will eat fried rice. Then we will eat kottu, like those things. ඒ වගේ දේවල් ඔන්න මේකට apply කරගන්න පුළුවන්. Then we will eat මෙතනදී ඔයා කැමති දේ. මෙතනදී ඔයා කැමති දේ apply කරගන්න. තියෙනවා පාන්, ඉන්දියාප්ප, බත්, rice, kottu, anything. ඕන දෙයක් මෙතෙන්ට වඩා you can apply anything for this what you like. ඔයා කැමති දේ මෙතෙන්ට එකතු කරන්න පුළුවන්. Do you like? ඔයා කැමතිද? මෙතන දැන් මෙයා අහනවනේ. Then we will eat bread. අපි පාන් කමු. Do you like? ඔයා කැමතිද පාන් වලට කියලා? Do you like? ඔයා පාන් වලට කැමතිද? එහෙනම් අපි පාන් කමු. Do you like? ඔයා පාන් වලට කැමතිද කියලා? Do you like? ඔයා කැමතිද පාන් වලට? B කියනවා anything. ඕන දෙයක්. anything. පාන් හරි, ඉන්දියාප්ප හරි, බත් හරි, රොටි හරි, anything කියලා කියන්නේ ඕන දෙයක්. ඒ කියන්නේ කැමතියි ඕන දෙයක්. I don't mind. මට කමක් නැහැ.
මට කමක් නැහැ ඕන දෙයක්. I don't mind. මට කමක් නැහැ. ඕන දෙයක් මං කැමතියි කියන එක. I don't mind. Anything I don't mind. මට කමක් නැහැ ඕන දෙයක් මං කැමතියි. අපි හොටල් එකකට ගිහිල්ලා ඉන්නේ. කණ්ඩ ගිහිල්ලා හරි කණ්ඩ යන්න ඉස්සරින් හරි මෙන්න මේ වගේ අයිඩියා එකක් තමයි තියෙන්නේ නේ. අපේ මයින්ඩ් එකේ තියෙන්නේ. එතකොට ඒ අවස්ථාවේදී මේක භාවිතා කරන්න පුළුවන්. මේ වගේම තවත් ඩයලොග් එකක් අරගෙන ආයේ හම්බ වෙමු. bye for now.